Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ. අද වීඩියෝ එක මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද කස්ටමර් කෙනෙකුට ඩිස්කවුන්ට් දෙන්නේ. ඒ කියන්නේ කොහොමද ඩිස්කවුන්ට් ඔප්ෂන් එක QuickBooks Online system එකේ ඇක්ටිව් කරගන්නේ කියලා. QB online system එකේ ඩිස්කවුන්ට් ඔප්ෂන් එක ඇක්ටිව් කරගත්තේ නැත්නම් සාමාන්‍ය ඉන්වොයිස් එකක් දාන්න ඉන්වොයිස් මොඩියුල් එකට ගියපුවාම මේ ෆෝම් එකේ කොහෙවත් ඩිස්කවුන්ට් එකක් දෙන්න තැනක් ඇවිල්ලා නැහැ. ඩිස්කවුන්ට් දෙන ඔප්ෂන් එක මේ ෆෝම් එකේ කොහෙවත් පෙන්වන්නේ නැහැ. ඉතින් අපි ඩිස්කවුන්ට් කියන ඔප්ෂන් එක සිස්ටම් එකේ ඇක්ටිව් කරලා ඩිස්කවුන්ට් එකක් දෙන්න කොහොමද කියලා අපි බලමු. ඩිස්කවුන්ට් ඔප්ෂන් එක ඇක්ටිව් කරන්න ඔයගොල්ලෝ යන්න ඕන මේ දකුණු පැත්තේ මේ උඩ තියෙන මේ settings GWL එක ක්ලික් කරලා ඒකේ තියෙනවා your company කියලා section එකක්. ඒකේ accounts and settings කියලා එකක් තියෙනවා. අපි ඒකට යන්න ඕන. ඒකට ගියාම ඒකේ තියෙනවා section කීපයක්. ඒකේ මේ තුන්වෙනියට තියෙනවා sales කියලා section එකක්. අපි යන්න ඒකට යන්න ඕන ඩිස්කවුන්ට් ඔප්ෂන් එක ඇක්ටිව් කරගන්න. sales page එකට ගියාම මේකේ තියෙනවා sales form content කියලා එකක්. ඒකේ මේ දකුණු පැත්තේ මෙතන තියෙන මේ කියන්නේ මේ පෙන්සිල් එකක් වගේ තියෙන මේ එඩිටින් ටූල් එක ක්ලික් කරලා ගියපුවම මේ විදිහට තියෙනවා අපිට ඇක්ටිව් කරන්න පුළුවන් ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. ඒකේ තියෙනවා මෙතන මේ ඩිස්කවුන්ට් කියලා ඔප්ෂන් එක. ඒක දැනට ඩිසේබල් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක ඕෆ් කරලා තියෙන්නේ. අපි ඒක ඔන් කරන්න ඕන. බලන්න ඊට කලින් අපි මේ මෙතන තියෙන මැසේජ් එක මොකක්ද කියලා බලමු. මේකේ තියෙනවා add a discount field to your invoices and other sales forms related settings advanced start of accounts discount account මේක කියනවා මේක ඇක්ටිව් කරපුවාම මේක invoice වලත් තවත් forms වලත් discount කියන option එක enable වෙනවලු. ඒකට අමතරව discount එක customer දෙනවනම් discount එක යන්න ඕන මොන account එකද කියන එක system එකේ දෙන්න ඕන කියලා. අපි ඉස්සෙල්ලාම discount option එක on කරමු. මම මෙතන button එක click කළා මේ විදිහට discount කියන option එක on කරලා මෙතන යට තියෙනවා save කියලා button එක. ඒක click කරලා මේක save කරගමු. දැන් බලපුවාම මෙතන discount කියන එක on වෙලා තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් මේ ඩිස්කවුන්ට් යන්න ඕන account එක මොකක්ද කියලා. ඒකට අපි යන්න ඕන මේ advance කියන tab එකට. advance එකට ගිහපුවාම ඒකේ තියෙනවා chart of accounts කියලා area එකක් මේ විදිහට. ඒකේ තියෙනවා discount account කියලා මෙතන මොකුත් වැටලා නැහැ. මේකෙත් අපි මේ editing tool එක මේ විදිහට click කරලා මෙතෙන්දී අපි discount account එකක් දෙන්න ඕන. මේක customer ට discount දෙන එකක් නිසා discount account එක වෙන්න ඕන discount given කියන එක. කියන්නේ මේක අපිට expense එකක් තමයි වෙන්නේ. මේ discount given account එක කියලා මේ save කියන button එක click කරලා මේක save කරගන්න. right ඊට පස්සේ අපි මේ window එක close කරලා යමු invoice එකක් දාන්න. මම invoice එකක් දාන්න මේ plus කියන button එක click කරලා මේ customers යටතේ මේ තියෙන invoice කියන එක click කරන්නම්. right අපි බලමු දැන් පහළට ගිහිල්ලා දැන් මෙතන discount දෙන්න option එකක් ඇවිල්ලා තියෙනවා. ඒක අපිට දෙන්න පුළුවන් discount percentage එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් discount value එකක් දෙන්නත් පුළුවන්. අපි invoice එකක් දාලා බලමු කොහොමද discount given කියන account එකට මේ entry යන්නේ. ඒ වගේම P&L එකේ කොහොමද අපි වෙන්නේ කියලා බලමු. right අපි මේ invoice එක දාන්න මේ details දෙමු. මෙතන මුලින්ම customer කෙනෙක් දෙන්න ඕන. මම customer 1 කියන එක select කරන්නම්. ඊට පස්සේ මේ email address billing address terms ඒවා මොකුත් මම දෙන්නේ නැහැ. date එකත් මේකම තියන්නම්. invoice number automatically ඇවිල්ලා තියෙනවා 153යි කියලා. tax දෙන්නෙත් නැහැ මම. අපි දැන් product එකක් දෙමු. මම දෙන්නම් මෙතන item 10 කියන එක. එකකින් quantities අපි දාමු 2යි කියලා. ඊට පස්සේ මේ tax code එක අපි මෙතන දෙන්න ඕන. මෙතන තියෙනවා VAT 15% කියලා එකක්. අපි ඒක දෙමු මෙතනදී. right ඊට පස්සේ පහළට ගියාම දැන් මෙතන sub total එක 10150යි කියලා ඇවිල්ලා තියෙනවා. දැන් අපිට discount එකක් දෙනවා නම් මෙතෙන් දෙන්න පුළුවන්. අපි මෙතන discount percentage එකක් දෙන්න පුළුවන්, value එකක් දෙන්න පුළුවන්. අපි discount percentage එකක් දෙමු 10ක් කියලා දෙමු. right 10 දාපුවාම 1015ක් අඩු වෙන්න ඕනේ මේකෙන්. 1015ක් අඩු වෙච්චාම 9135යි එන්නේ. ඒකට VAT එක මේ විදිහට calculate වෙලා මෙතන වැටලා තියෙනවා. ඊට පස්සේ total එක 10505යි කියලා මේ විදිහට වැටලා තියෙනවා. අපි දැන් මේ invoice එක save කරලා බලමු accounts වලට කොහොමද මේ ගිහිල්ලා තියෙන්නේ කියලා. save and close. right invoice 153 saved කියලා message එකක් එනවා. right ඊට පස්සේ අපි chart of accounts වලට ගිහිල්ලා discount given කියන account එක බලමු. right discount given account එකට ගියාපුවාම මේ විදිහට debit පැත්තේ 1015යි කියලා ඒ discount එක වැටලා තියෙනවා. ඒ කියන්නේ මේ විදිහට discount given account එකට මේ debit වෙලා තියෙනවා. අපි බලමු කොහොමද P&L එකේ මේ පෙන්වන්නේ කියලා. ඒකට අපිට මේ report කියන section එකට ගිහිල්ලා profit and loss කියලා මේ තියෙන account එක අපි run කරලා බලමු. right profit and loss account එකට ගියාම මේ විදිහට sales accounts මේ විදිහට තිබිලා discount given කියන එක එතනම අඩු වෙලා පෙන්නලා මෙතන total income එක තියෙන income accounts වල total එකකින් මේක අඩු වෙලා net income එක මෙතන පෙන්නනවා. discount given කියන account එක මේ විදිහට income account එකක් විදිහට හදපුවාම තියෙන වාසිය තමයි P&L එකේදී අපිට කෙලින්ම net income එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක අපි expense account එකක් විදිහට හැදුවා නම් මේ discount given කියන account එක මෙතෙන් එන්න මේ පහළ expense category යටතේ තමයි යන්නේ. එතකොට අපිට බලා ගන්න බෑ net income එක. ඒ හින්දා තමයි මේක income category එක යටතේ හදන්නේ. right
මේ විදිහට තමයි ඩිස්කවුන්ට් ඔප්ෂන් එක QuickBooks Online සිස්ටම් එකේ ඇක්ටිව් කරගන්නේ. ඒ වගේම ඩිස්කවුන්ට් එකක් ඉන්වොයිස් එක දෙන්නේ කොහොමද කියලාත් අපි බැලුවා. ඊළඟට අපි account එකට යන්නේ කොහොමද බැලුවා. P&L එකේ කොහොමද ඒක අපි වෙන්නේ කියලාත් බැලුවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. මේ සම්බන්ධ මොන හරි ඉෂුව එකක් තියෙනවා නම් කමෙන්ට් එක දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දෙන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ විදිහේ තවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට වෙන්නම්. සුබ දවසක් හැමෝටම.